ආයිබෝන් යාළුවනේ අද අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් නම් අපේ channel එක subscribe කරලා දිගටම රැඳී ඉන්න අපිත් එක්ක. ඒ වගේම ඒකේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. හරි ඔයගොල්ලෝ ඉස්සෙල්ලා දකින්න ඇති අද හදන්න යන item එක. අද හදන්න යන්නේ 4 වැඩි කිරීම 4 කියන්නේ LED 64ක LED cube එකක්. ඔයගොල්ලෝ මේක පොඩක් සංකීර්ණ වගේ පෙනුනට ඔයගොල්ලන්ට මම කියලා දෙන්න ලේසි විදියකට හදාගන්න. ඔයගොල්ලන්ට මේකට ප්‍රධාන වශයෙන් ඕන වෙන LED 64 මම නම් ගත්තේ නිල් පාට එකක්. මම හිතන ගොඩක් හොඳයි මේ වගේ සුදු පාට LED එක ගත්තනම් මේක පත් වෙන්නේ නිල් පාටින්. LED 64යි මේ වගේ බේස් එකක්. ඔයගොල්ලන්ට මේ වගේ ඩොට් බෝඩ් එකක් ගන්න පුළුවන්. ඒක මවුන්ට් කරගන්න ඔයගොල්ලන්ට මේ වගේ පොඩි ස්ක්‍රූ පිනියන පාවිච්චි කරන්න පුළුවන්. තව හොඳට ෆිනිෂින් එක ගන්න පුළුවන් ඔයගොල්ලෝ මේ වගේ ඩොට් බෝඩ් එකක් අරගෙන මේක යටපැත්තට දාගත්තා නම් ලස්සනට තට්ටුවක් වගේ හදාගන්න පුළුවන්. මේ සුළු තියන්න උනත් මේකේ ප්‍රධාන වශයෙන් ඕන වෙන ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ Arduino board එක. මම නම් ගත්තේ මෙගා බෝඩ් එකක්. ඔයගොල්ලන්ට කැමති Uno බෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. පින්ස් ඔක්කොම වගේ යනවා. හරි මුලින්ම ඔයගොල්ලන්ට මම කියලා දෙන්න මේක LED ටික නවා ගන්න ඕන කොහොමද කියලා. ඊට පස්සේ අපි කතා කරමු මේ කොහොමද මොන පින්ස් වලටද Arduino එකේ සෙට් කරගන්නේ. ඒ වගේ තොරතුරු ටික පස්සේ ඔයගොල්ලන්ට මම කියලා දෙන්න. ඔයගොල්ලෝ මේක හදද්දි ඉස්සෙල්ලම ඔයගොල්ලන්ට ඕන වෙන්නේ මෙන්න මේ වගේ බෝඩ් එකක්. මේක පාවිච්චි කරන LED රඳවගෙන ඔයගොල්ලන්ට තට්ටුවක් හදාගන්න. නැත්තම් ඔයගොල්ලන්ට අතින් LED තියාගෙන පාස්සන්න හරියට පරතරය තියාගන්න අමාරුයි. ඒක නිසා ඔයගොල්ලෝ කරන් තියෙන්නේ මෙන්න මේ වගේ බෝඩ් එකක් ඩ්‍රිල් එකකින් විද ගන්න. මේ වගේ ප්ලාස්ටික් බෝඩ් එක ගන්න වැඩිය හොඳයි. නැත්තම් ඔයගොල්ලන්ට ලී කාඩ්බෝඩ් ඕනම එකක් ෂීට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට LED 64 මෙන්න මේ විදිහට නවා ගන්න ඕන. එකම මිම්මක් තියාගෙන ඔයගොල්ලෝ එක නවා ගන්න. ඊළඟට කරන් තියෙන්නේ ඔයගොල්ලන්ට LED 64 මෙන්න මේ විදිහට මේ මවුන්ට් එකේ රඳව ගන්න. මේකේ පින්ස් තියෙන පැත්ත මම කියලා දෙන්නම්. ඒක වෙන විදියකට ගොඩක් වෙලාවට මේ පින් එක එළියට තමයි ඉන්නේ. හරි ඒක නම් මම පස්සේ කියලා දෙන්නම්. මෙන්න මේ විදියට තමයි රඳවගෙන ඔයගොල්ලෝ තට්ටුවට පාස ගන්න ඕන. මම පාවිච්චි කරලා තියෙන මෙතන මෙන්න මේ විදිය එකක් තමයි දාන පින් එක. ඒ කියන්නේ ඒක තමයි මම මේ නවල තියෙන්නේ. රින පින් එක මෙහෙම කෙලින්ම තියෙනවා. එතකොට මම මෙතෙන්දි පාවිච්චි කරලා තියෙන්නේ දාන එක පොදු විදියට තමයි මේක අරගෙන තියෙන්නේ. මේ විදියට දාන පාදේ නවල ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ කියුබ් එක බැලුවම පේනවා දාන පාදේ මේ තියෙන නවපු එක. ඒක පල්ලෙහාට අරගෙන තියෙනවා. හැම තට්ටුවෙම දාන එක මේ තියෙන්නේ. එතකොට මම මෙතෙන්දි කරලා තියෙන්නේ මේ රින පාද ටික ඔයගොල්ලන්ට පේන මේ නවල යට පැත්තට ගිහින් තියෙන දාන ටික මේ විදිහට බැලුවම පේනවා. දාන ටික තමයි මේ යටට ගිහින් තියෙන රින ඒවා මේ තට්ටුවේ රින ඔක්කොම එකකට එක සම්බන්ධ කරලා තමයි තියෙන්නේ. මම රූප සටහනකින් ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන මෙතන සුදු පාට වයර් එකක්. ඒ වයර් එක ඒ කියන්නේ ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන රින එක මේ තට්ටුවේ රින එකත් වෙනවා වයරකින් ගිහින් තියෙනවා. මේ තට්ටුවේ රින එක මේ පල්ලෙහාම තට්ටුවේ රින ලයින් එක මේ විදිහට එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ පල්ලෙහාට
ධන 16 මේ තියෙන්නේ මේ LED 16ම ධන එක මේ විදිහට පල්ලෙහාට ගිහින් තියෙනවා. හැම එකේම හැම තට්ටුවෙම එක අපි කියමු ඛණ්ඩාංක වශයෙන් ගත්තොත් මේ පළවෙනි තට්ටුවේ 1 මේක කියලා ගත්තොත් පළවෙනි තට්ටුවේ 1 කියන LED එක දෙවෙනි තට්ටුවේ 1 කියන LED එකේ ධන එකත් එක්ක සම්බන්ධයි. ඒ විදිහට මේ පල්ලෙහාට ගිහින් තියෙනවා. ඍණ ඒවා. එතකොට මේ දෙවෙනි තට්ටුවේ ඍණ ඒවත් මේ විදිහට එකකට යා වෙලා තියෙනවා. ඒ දෙවෙනි තට්ටුවේ ඍණ එක මේ විදිහට Arduino board එකට යනවා. ඔයගොල්ලන්ට මෙහෙම හැදුවට කිව්වට පැහැදිලි නෑ කියලා හිතන. ඒක නිසා මම කොලයක රූප සටහනක් ඇඳලා පෙන්නන්න. හරි. මේක තමයි මේ මම පාවිච්චි කර සටහන. ඔයගොල්ලන්ට පොඩ්ඩක් පැහැදිලි මදි වගේ කියලා හිතේ. ඒක නිසා මම මෙන්න මේ විදිහට කියලා දෙන්නම්. හරි. මෙන්න මේ විදිහට තමයි ඉස්සෙල්ලා මම කියලා දෙනවා ඔයගොල්ලන්ට මේ විදිහට LED 4 අර මවුන්ට් එකට කියන්නේ සිදුරු විදපු කාඩ්බෝඩ් එකට ප්ලාස්ටික් ෂීට් එකට වගේ දාලා ඔයගොල්ලෝ මේ විදිහට හදාගන්න LED 16ක් තියෙනවා. මම LED cube එක උඩ පැත්තෙන් පේන විදිහට හදන්නම්. එතකොට ඔයගොල්ලෝ මම කියන්නම් නවපු LED එක. ඒ කියන්නේ නවපු එක මෙහෙම ගිහිල්ලා පළවෙනි LED එකේ නවපු එක මේ තියෙන්නේ. මේ විදිහට දාන්න නවපු එක පිටපැත්තට එන්න. මේ උඩ පැත්තෙන් පේන විදිහට දාන්නේ. මේකත් මේ විදිහට දාන්න. මේකේ නවපු එක මේ විදිහට එන්න තියාගන්න. ඊට පස්සේ මේ LED 3 මේ පැත්තට මේ LED 3 මේ පැත්තට ඒ කියන්නේ නවපු එක මේ විදිහට පිටට එන්න හදාගන්න. ඊට පස්සේ මේ LED 3 දාන එක. ඒ කියන්නේ මේ ඔක්කොම දාන. මේ තියෙන්නේ දාන එක. ඒ කියන්නේ මේවා මේකේ විදිහට බැලුවොත් දාන එක මේ විදිහට පල්ලෙහාට ගිහින් තියෙනවා. ඊට පස්සේ මැද සෙට් එකේ ගත්තොත් මේක දාන එක ගන්න මේ පැත්තට මේකෙත් මේ පැත්තට ගන්න. මේ හතරෙම මේ පැත්තට දාන ඒව ගන්න. ඊට පස්සේ මේ ඍණ ඒව ඔයගොල්ලෝ යා කරගන්න එකකට එකක්. ඔයගොල්ලන්ට පේන මේ විදිහට ඍණ ඒව මේ විදිහට යා කරගන්න. ඔයගොල්ලෝ මේක ඍණ එක මේ විදිහට ගියා නම් ඔයගොල්ලන්ට වඩාත් පැහැදිලි වෙයි. ඍණ එකේ කියන්නේ LED එකේ ඍණ එකම මේ විදිහට නවා ගන්න. මේක කපලා දාමුකෝ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ධන එක මේ විදිහට නවාගෙන ධන පින් එක මේ විදිහට එළියට එන්න දාගන්න. මේ විදිහට මේ පැත්තට. ඊළඟට ඔයගොල්ලන්ට තියෙන මේ ඍණ ලයින් ටික මේ විදිහට නවා ගන්න. ඍණ අග්‍ර ටික. ඊට පස්සේ මෙතන දැන් LED ටික සෙට් කරගන්න. මේ ටික නමලා මේ විදිහට නවා ගන්න. මේකට පාස් කරන මේ LED දෙක මේ විදිහට පාස් කරන. ඔයගොල්ලන්ට කියුබ් එක තව ශක්තිමත් කරගන්න ඕන නම් මේ විදිහට ඕන නම් මෙහෙන් අතරමැදි කම්බි දාලා පාස් ගන්න. ඒ වුණාට එච්චර ඕන නෑ. ඔයගොල්ලන්ට මේ ටික ප්‍රමාණවත්. හරි. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ විදිහට එක තට්ටුවක් හදාගන්න. ඊළඟට අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේක තට්ටු ඔක්කොම එකට පාස් කරන්න කලින් මේ එකකට ඍණ සප්ලයි එකක් දාන්න. වෝල්ට් 3ක 3 වෝල්ට් ඍණ. ඒ කියන්නේ ග්‍රවුන්ඩ් එක 3 වෝල්ට් එකක් දෙන්න ධන එකට.
ඊට පස්සේ ඔයගොල්ලෝ කරන් තියෙන්නේ මෙතන ග්‍රවුන්ඩ් එක දෙන්න. ඊට පස්සේ ධන 3ක වගේ විභවයක් අරගෙන මේ එක ලයිට් එකට තියලා චෙක් කරන්න LED එක පත් වෙනවද කියලා. පත් වෙන්නේ නැත්නම් ධන මාරු වෙලා නැත්නම් බල්බ් එක පිච්චිලා වගේ ඇති. ඒව නිවැරදි කරගෙන තව තට්ටුවක් හදාගන්න. ඊළඟ තට්ටු 4ම හදාගෙන ඔයගොල්ලෝ මේ කුඩින් තව තට්ටුවක් තියලා ඒ කෙලින්ම එන ධන පින්ස් ටික මම කලින් කිව්වා වගේ මේ විදිහට එක එකට පාස් කරගන්න. හරි. ඔයගොල්ලෝ LED කැමති මේ වගේ LED 3 එකක් හදාන්න පුළුවන්. එතකොට LED 27ක එකක් තමයි ඔයගොල්ලන්ට නිර්මාණය කරන්න වෙන්නේ. මුලින් කැමති මේ වගේ හදලා බලන්න. ලොකු කියුබ් එකට යන්න කලින් ඔයගොල්ලෝ මේකට LED 6ක් ගත්තොත් එනවා 216. LED 216 එක. හරි. දැන් ඔයගොල්ලන්ට මම කියලා දෙන්නම්. කොහොමද දැන් තට්ටු 4 මේ පළවෙනි තට්ටුවෙන් මම කතා කරන්න. දැන් ඔයගොල්ලෝ මේකෙන් තට්ටු 4ෙන්ම මේ ධන එක යනවා. ඒකෙන් ඔයගොල්ලන්ට පේනවා තට්ටු 4ෙන් මින ධන අවුට්පුට් එක තමයි අන්තිමට එන්නේ. හරි. එතකොට ඒ කියන්නේ ඉතින් බැලුවම මේ වගේ මේ වගේ LED 16ක් තියෙන මේ තැන්වල. එතකොට ඔයගොල්ලෝට මේක යටින් බැලුවම පේනවා මේ වගේ අවුට්පුට් 16ක් ඇවිත් තියෙනවා. ධනය එකතු වෙච්ච තැන් තට්ටු 4ෙම එකතු වෙලා අවුට්පුට් 16ක් තියෙනවා. එතකොට ඔයගොල්ලෝ මේ පිළිවෙලට සෙට් කරන්න මම උඩ පැත්තෙන් පේන හැටියට අඳින්න. මේ මෙතනින් එන LED වලින් එන ධන එක 13 වෙනි පින් එකට, මේක 12 වෙනි, 11 10. එතකොට LED 4යි. ඊගාවට මේක 6 7 8 9 5 4 3 2. ඒ කියන්නේ මම ගත්තේ මෙන්න මේ තැන් වල LED එක තියෙනවා කියලා තමයි මම ගත්තේ. ඊට පස්සේ මේ පේලිය 1 බිඳුව මෙතන මම ගත්තේ 6ට, මේක 5. ඒ කියන්නේ මේ පොදුවේ එන ධන සම්බන්ධ ධන LED අවුට් ටික ආඩිනෝ එකේ මේ විදිහට සෙට් කරගන්න. ඊගාවට තට්ටුවෙන් තට්ටු ඔයගොල්ලෝ තට්ටු 4ක් එන මේ වගේ LED තට්ටු 4ක් පළවෙනි උඩම තට්ටුවේ ස්ක්‍රීන් එක ඔයගොල්ලෝ මේ වගේ අරගෙන ආඩිනෝ එකේ A11ට දාගන්න. මේක A10ට, මේක දාගන්න A9ට, මේක දාගන්න A8ට. එහෙම දාගෙන ඔයගොල්ලන්ට තියෙන කෝඩ් එක අප්ලෝඩ් කරන්න විතරයි. හදලා බලන්න ගොඩක් ලේසි දෙයක්. මේ විදිහට තමයි මම හදපු එක තියෙන්නේ. හදන අතර වීඩියෝ එක ගන්න බැරුව මේක හදිසියෙ කෙනෙකුට හදන්න දීපු එක නිසා. හරි. ඔයගොල්ලොත් හදලා බලන්න. මම කෝඩ් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ගැටලු තියෙනවා නම් කමෙන්ට්ස් වල දාන්න. මම පුළුවන් දෙයක් නම් දන්න දෙයක් නම් අනිවාර්යෙන් කියලා දෙන්නම්. මේක විනාඩි 2ක විතර රටාවල් යනවා. ඔයගොල්ලන්ට ඕන නම් කෝඩ් එක බලාගත්තා නම් ඔයගොල්ලන්ට කැමති විදිහට රටාවල් දාගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕන ඔයගොල්ලෝ හදිස්සියෙන් අමතක වෙලා මේ විදිහට ග්‍රවුන්ඩ් එක කියන්නේ LED වල රිනේව පොදු විදිහට නැතුව LED වල ධනය පොදුට දාලා ගණකය හදාගත්තා නම් ඔයගොල්ලෝ ගණකය ආයි ඊයන් ගලවලා ආයි අලුතෙන් හදන්න යන්න එපා. එතකොට
කාලයක් යනවා. ඒ කියන්නේ ෆිනිෂින් එකත් පොඩ්ඩක් අවුල් යනවා. ඒ කියන්නේ කම්බි නැවෙන නිසා. ඔයගොල්ලෝ හදිස්සියෙන් හරි අමතක වෙලා හරි නැත්තම් ඔයගොල්ලන්ට හම්බ වුණොත් කොහින් හරි මේ දාන එක. ඒ කියන්නේ මේ දාන ඒවා එකට එක් අහු කරලා තිබිච්ච එක හම්බුනොත් ඔයගොල්ලෝ කෝඩ් එකේ ඩිජිටල් රයිට් කියලා මෙහෙම මේකක් තියෙනවා. මෙතන කොලම් ඒ වගේ අදාළ මොකක් හරි තියෙනවා. එතන බිඳුව කියලා තියෙන තැන මකල එක කරන්න. එක තියෙන තැන මකල බිඳුව කරන්න. ඒ කියන්නේ ඩිජිටල් රයිට් තියෙන ඒවා බිඳුව එක මාරු කරන තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ දැන් මම කිව්වේ ඔයගොල්ලන්ට මේ එක තට්ටුවක LED රිනවල ඒවකට යා කරන්න කියලා. අමතක වෙලා හරි ඔයගොල්ලෝ මේ වගේ ධනය හදිස්සියෙන් හරි මේ විදියට අමුණ වෙන තිබ්බොත් මේ විදියට කෝඩ් එක වෙනස් කරගන්න අනිවාර්යෙන් වැඩ කරනවා. ඔයගොල්ලෝ හදලා බලන්න. මීට වැඩිය හොඳ ෆිනිෂින් එකක් ගන්න පුළුවන් වෙයි ඔයගොල්ලන්ට. මෙතන පල්ලෙහා තව තට්ටුවක් දාලා 9 වෝල්ට් එකත් මෙතන කෙලින්ම ගහුවා. 9 වෝල්ට් බැටරියක් දාලා මෙතන ස්විච් එක හයි කරගත්තා නම් ඔයගොල්ලන්ට මේ සුළු තියන්න පුළුවන්. ලස්සන සැරසිල්ලක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අදට වීඩියෝ එක ඔච්චරයි. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.